ආටිකල්ස්. මොනවද මේ ආටිකල්ස් කියන්නේ? ඇයි අපි ආටිකල්ස් භාවිතා කරන්නේ? කොහොමද මේ ආටිකල්ස් භාවිතා කරන්නේ? ආටිකල්ස් කියලා කියන්නේ a and the කියන තුනට. අපි කලින් ලෙසන් එකේදී parts of speech කියන ලෙසන් එකේදී ඔයාලට කෙටි පැහැදිලි කිරීමක් කළා ආටිකල්ස් කියන්නේ මොනවද කියලා. අද අපි කතා කරන්නේ ආටිකල්ස් අපි භාවිතා කරන්නේ ඇයි? ඒවා භාවිතා කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් අපි යමු ලෙසන් එකට. අද අපි කතා කරන්නේ ආටිකල්ස් ගැන. ආටිකල්ස් කියලා කියන්නේ a and the කියන තුන. ඒ වගේම මේ ආටිකල්ස් අපි භාවිතා කරනවා නාම පදයක සම්පූර්ණ අර්ථයක් ගන්න. noun එක සම්පූර්ණ අර්ථයක් ගන්න අපි ආටිකල්ස් භාවිතා කරනවා. ඒ වගේම අපි මෙයා භාවිතා කරන්නේ යම් කිසි දෙයක තියෙන නිශ්චිත බවක් හෝ අවිනිශ්චිත බවක් හඟවන්න. right. අපි මේ ආටිකල්ස් ටික වෙන වෙනම අරන් බලමු කොහොමද මේවා භාවිතා කරන්න කියලා. a සහ n. a සහ n අපි භාවිතා කරනවා singular nouns එක්ක. singular noun එක තමයි a සහ n භාවිතා කරන්නේ. ඒ වගේම යම් කිසි දෙයක අවිනිශ්චිත බවක් හඟවන්න. ඒ කියන්නේ අපි කලින් නොදන්න දෙයක් ගැන විස්තර කරද්දී අපි a සහ n කියන ආටිකල්ස් දෙක භාවිතා කරනවා. අපි බලමු a කියන ආටිකල් එක කොහොමද භාවිත වෙන්නේ කියලා. ඔයාලට පේනවා එක්සැම්පල් ටිකක් දීලා තියෙනවා. boy, girl, man කියන වචන තුන. right. මෙතන noun තුනක් තියෙන common noun තුනක් boy, girl, man. right. අපි මේ noun තුනට කලින් a කියන ආටිකල් එක දාලා බලමු කොහොමද මේකේ අර්ථය වෙනස් වෙන්නේ, meaning එක වෙනස් වෙන්නේ කියලා. a boy පිරිමි ළමෙක්. a girl ගැහැණු ළමෙක්. a man මිනිසෙක්. right. ඔන්න ඔය විදිහට මේ අර්ථය වෙනස් වෙනවා. එක්කෙනෙක් කියන අර්ථය එනවා. අවිනිශ්චිත බවක් හඟවනවා. බලන්න boy කියන වචනයට කලින් a කියන ආටිකල් එක දැම්මහම a boy පිරිමි ළමෙක්. a girl ගැහැණු ළමෙක්. a man මිනිසෙක්. right. අවිනිශ්චිත බවක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ අපි කලින් නොදන්න කෙනෙක් ගැන තමයි මෙතනදී මේ විස්තර කරන්නේ. ඊළඟට අපි බලමු and කියන ආටිකල් එක. right. and කියන ආටිකල් එකත් singular nouns එක තමයි භාවිත කරන්නේ. ඒ වගේම තමයි යම් කිසි දෙයක අවිනිශ්චිත බවක් හඟවන්න මේ and කියන ආටිකල් එක භාවිත කරනවා. මේ and කියන ආටිකල් එකේ විශේෂත්වය තමයි මේ and කියන ආටිකල් එක භාවිත කරන්නේ vowel sound එක. මතක තියාගන්න vowel sounds එක තමයි භාවිත කරන්නේ. vowel sound සහිත නාම පදත් එක්ක. ඔයාලා පොඩි කාලේ ඉගෙන නැති vowel අකුරක් සහිත නාම පදයකට කලින් and කියන ආටිකල් එක දානවා කියලා. නමුත් ඒ ක්‍රමය වැරදි. නිවැරදි ක්‍රමය තමයි vowel sound එකක් සහිත නාම පදයකට කලින් and කියන ආටිකල් එක භාවිත කරන්න ඕනේ. මොකක්ද මේ vowel sound එකක් කියන්නේ? vowel sound එකක් කියලා කියන්නේ අපි ඉංග්‍රීසි වචනයක් උච්චාරණය කරද්දී ඒ වචනේ මුල් අකුරේ ශබ්දය සිංහල භාෂාවේ ස්වර අකුරකට ස්වර අකුරු 18ක් තියෙනවා. ඒ 18න් එකට සමාන වෙනවා නම් අපි කියනවා ඒ වචනේ vowel sound එකක් සහිත වචනයක් කියලා. මොකද්ද vowel sound එකක් කියලා කියන්නේ? ඉංග්‍රීසි වචනයක් උච්චාරණය කරද්දී ඒ වචනේ මුල් අකුරේ ශබ්දය සිංහල භාෂාවේ ස්වර අකුරකට සමාන වෙනවා නම් අපි කියනවා ඒක vowel sound එකක් සහිත noun එකක් කියලා. right. අන්න ඒ වගේ වචනයකට මුලින් තමයි අපි and කියන ආටිකල් එක භාවිත කරන්න ඕන. අපි බලමු මේ vowel sound සහිත නාම පද මොනවද කියලා. ඔයාලට පේන මෙතන උදාහරණ කීපයක් තියෙනවා. animal, ant, egg, elephant, ice cream, innocent, orange, old. right. මෙතන නාම පද විතරක් නෙවෙයි තියෙන්නේ. මෙතන adjective වචන ටිකකුත් තියෙනවා. ඔයාලට පේනවා මේ වචන මුලින් අපි දාලා තියෙනවා සිංහල භාෂාවේ අකුරු ටික. සිංහල භාෂාවේ හෝඩියේ තියෙන සුර අකුරු ටිකක් දාලා තියෙනවා. හැම වචනයකම මුල් අකුරු ටික සිංහල භාෂාවේ සුර අකුරු වලට සමාන වෙලා තියෙනවා. and කියද්දී and කියන වචනේ ප්‍රොනවුන්ස් කරද්දී අපට ඇහෙන්නේ ඈ යන්න. ඒ නිසා ඒක vowel sound එකක් කියනවා. සිංහල භාෂාවේ ඈ යන්නට සමාන වෙනවා. ඊළඟට animal. animal කියද්දී අපට ඇහෙන්නේ ඈ යන්න. එතෙන්දි ඈ යන්නට සමාන වෙනවා. ඒ නිසා ඒක vowel sound එකක් වෙනවා. ඊළඟට egg. egg කියද්දී අපට ඇහෙන්නේ ප්‍රොනවුන්ස් කරද්දී අපට ඇහෙන්නේ යන්න. ඒ නිසා ඒ වචනේ vowel sound එකක් වෙනවා. ඊළඟට elephant. elephant කියද්දී vowel sound එකක් තියෙන්නේ. යන්න තමයි එතෙන්දි අපට ඇහෙන්නේ. ඊළඟට ice cream. ice cream කියද්දී යන්නට සමාන වෙන්නේ අයන්න. ඒ නිසා එතන vowel sound එකක් එනවා. ඊළඟට
innocent. innocent කියද්දිත් අපට ඇහෙන්නේ යන්න. ඒ නිසා ඒකත් vowel sound එකක් එනවා. ඊළඟට old. old කියද්දිත් අපට ඇහෙන්නේ ඕ යන්න. ඒ නිසා එතනත් vowel sound එකක් එනවා. ඊළඟට orange. orange කියද්දිත් අපට ඇහෙන්නේ ඔයන්න. සිංහල භාෂාවේ ඔයන්න. ඒ නිසා ඒ වචනේ vowel sound එකක් එනවා. right. බලන්න හැබැයි ඔය හැම වචනයකම ඉස්සරහින් a e i o u කියන vowels අකුරු පහ තියෙනවා. ඉතින් ඔය වචන වලට ඉස්සරහින් තියෙන vowel අකුර නිසා අපි n කියන ආටිකල් එක දාන්නේ. උතෙන්දී අපි n කියන ආටිකල් එක භාවිත කරන්නේ vowel sound එකක් තියෙන නිසා. ඔයාලට මම මෙතන තව උදාහරණ දෙකක් දීලා තිනවා, example දෙකක් දීලා තිනවා. vowel අකුරක් මුලට එන්නේ නැති වචනෙකුයි vowel අකුරක් මුලට එන වචනෙකුයි. මෙතෙන්දී අපි හඳුනා ගන්න ඕන vowel sound එකක් සහිත වචනේ මොකක්ද කියලා. මම අර කලින් කිව්ව ක්‍රමය තමයි vowel sound එකක් සහිත නාම පදයකට මුලින් n කියන ආටිකල් එක දාන්න ඕන. එහෙම නැතිව vowel අකුරක් තියෙන නිසා n එක දාන්න ඕන කියන නීතියේ වෙනස මම මෙතෙන්දී ඔයාලට කියලා දෙනවා. ගන්න අව කියද්දි ප්‍රොනවුන්ස් වෙන්නේ අයන්නේ. අයන්නින් තමයි මේ වචනේ පටන් ගන්න. එතකොට සිංහල භාෂාවේ ස්වර අකුරකට මෙතන මේ වචනේ මුල් අකුර සමාන වෙනවා. ඒ නිසා මේක vowel sound එකක් එනවා. අව. ඒ නිසා මේ අව කියන වචනේ වලින් n කියන ආටිකල් එක එන්න ඕන. ඊළඟට බලන්න university. university කියද්දි u අකුර තියෙනවා. vowel අකුරක් තියෙනවා. නමුත් මෙතින් අපිට university කියන වචනෙට කලින් n කියන ආටිකල් එක භාවිතා කරන්න බෑ. හේතුව තමයි මේක ප්‍රොනවුන්ස් වෙන්නේ සිංහල භාෂාවේ ස්වර අකුරකට සමානව නෙවෙයි. යයන්න සිංහල භාෂාවේ ස්වර අකුරක් නෙවෙයි. ඒ නිසා ඒක vowel sound එකක් සහිත නාම පදයක් වෙන්නේ. බලන්න මම මෙතන example ටිකක් දීලා තියෙනවා. an animal සතෙක්, an eagle කුකුසෙක්, an egg බිත්තරයක්, an old man වයසක මිනිසෙක්, an ice cream එකක්. right. ඔන්න ඔය විදිහට an කියන ආටිකල් එක භාවිතා කරලා වචනයක සම්පූර්ණ අර්ථයක් හදා ගන්න පුළුවන්. right. අපි ඊළඟට බලමු the කියන ආටිකල් එක. මේ the කියන ආටිකල් එක singular plural ඒක වචන බහුවචන කියන නාමපද දෙවර්ගයත් එක්කම භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම අපි කලින් දන්න දෙයක් ගැන විස්තර කරද්දී භාවිතා කරනවා. ඒ කියන්නේ යම් කිසි දෙයක නිශ්චිත බවක් හඟවන්න මේ ආටිකල් එක අපි භාවිතා කරනවා. ඒ වගේම තමයි vowel sound සහිත නාමපදත් එක්කත් vowel sound සහිත වචන එක්කත් මේ the කියන ආටිකල් එක භාවිතා කරන්න පුළුවන්. බලන්න මම මෙතන example ටිකක් දීලා තියෙනවා. boy, girl, man කියලා. අපි කලින් ගත්ත nouns ටික තමයි මෙතන තියෙන්නේ. අපි මේ වචන වලට කලින් a කියන ආටිකල් එක දැම්මට පස්සේ උනේ එක්කෙනෙක් කියන අර්ථය ආවා. a boy පිරිමි ළමයෙක්. එතන අවිනිශ්චිත බවක් තමයි ආවේ. right. අපි බලමු the කියන ආටිකල් එක දැම්මට පස්සේ මෙතන mean එක වෙනස් වෙන විදිය. the boy පිරිමි ළමයා, the girl ගැහැණු ළමයා, the man මිනිසා. right. ඔන්න ඔතෙන්දී නිශ්චිත බවක් ආවා. අපි දන්න කෙනෙක් දන්න දෙයක් ගැන විස්තර කරද්දී අපි the කියන ආටිකල් එක දාන්න ඕන. right. ඒ වගේම තමයි මේ the කියන ආටිකල් එක භාවිතා කරද්දී තව විශේෂ දෙයක් තියෙනවා. යම් කිසි දෙයක් විශේෂ කරලා දක්වන්න. ඒ කියන්නේ දැන් president, principal, manager ඔන්න ඔය වගේ විශේෂ කෙනෙක්ව විශේෂ කරලා දක්වන්න මේ the කියන ආටිකල් එක භාවිතා කරනවා. ඒ වගේම තමයි මේ ස්වභාවික වස්තුන් වගේ දේවල් විස්තර කරද්දී ඒ වචනයට මුලින් මේ noun එකට මුලින් අපි the කියන ආටිකල් එක භාවිතා කරන්න ඕන. ඒ කියන්නේ දැන් earth කෙනෙක් ගන්න, earth කියන පොළව ඒ වචනේ වලින් අපි the කියන ආටිකල් එක භාවිතා කරනවා. the earth. ඒ වගේම තමයි world, the world. ඊළඟට sun, the sun. right. ඔන්න ඔය විදිහට ස්වභාවික වස්තුන් ගැන විස්තර කරද්දී the කියන ආටිකල් එක අනිවාර්යෙන් භාවිතා වෙනවා. ඒ වගේම තමයි විශේෂ කෙනෙක් ගැන, විශේෂ පුද්ගලයෙක් ගැන විස්තර කරද්දී the කියන ආටිකල් එක එනවා. the president, the principal, the manager. ඔන්න ඔය විදිහට the කියන ආටිකල් එක භාවිතා කරනවා. ඊළඟට අපි බලමු vowel sound එක මේ the කියන ආටිකල් එක භාවිතා වෙද්දී කොහොමද භාවිතා වෙන්නේ කියලා. right. මෙතෙන්දී විශේෂ දෙයක් තියෙනවා. මේ the කියන ආටිකල් එක vowel sound සහිත නාමපදත් එක්ක vowel sound එක්ක භාවිතා වෙද්දී මේ the කියන ආටිකල් එක d කියලා තමයි ප්‍රොනවුන්ස් වෙන්නේ. මේක උච්චාරණයේදී විතරයි වෙනස් වෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ විදිහට. බලන්න vowel sound එකක් සහිත නාමපදයක් දාලා vowel sound එකක් කියන නාමපදයක් දාලා බලන්න කොහොමද වෙනස් වෙන්නේ කියලා. බලමු.
කොහොමද ඒක වෙනස් වෙන්නේ කියලා. and කියන වචනේ මුලින් අපි දාලා බලමු. the ant, the animal, the old man, the earth, the hour, the innocent girl. right. එතකොට මම ඔයාලට පැහැදිලි කළා a and the කියන ආටිකල් තුන භාවිතා වෙන විදිය. right. ඊළඟට අපි බලමු වාක්‍ය ටිකක් අරගෙන sentence ටිකක් අරන් බලමු මේවා sentence වලදී භාවිතා වෙන්නේ කොහොමද කියලා. right. බලන්න මෙතන example 10ක් තියෙනවා. sentences 10ක් තියෙනවා. මේදී මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ articles කොහොමද sentence එක භාවිතා කරන්න කියලා. බලන්න පළවෙනි sentence එක she could win the second prize. she could win the second prize. she could ඇයට පුළුවන් වුණා win දිනන්න second prize දෙවෙනි ත්‍යාගය. she could win ඇයට පුළුවන් වුණා දිනන්න the second prize දෙවෙනි ත්‍යාගය. සාමාන්‍ය තරඟාවලියක් වුණාම අපි places තුනයි තෝරන්නේ. first place එක, second place එක, third place එක. අන්නේ places වලට අපි prizes දෙනවා. ඉතින් මේ වගේ අවස්ථාවක වෙන්නේ වගේ වචනයකට මුලින් අපි භාවිතා කරනවා මේ the කියන article එක. ඊළඟට බලන්න මේ ස්වභාවික වස්තුන් ගැන විස්තර කරද්දී අපි කිව්වා the කියන article එක භාවිතා කරන්න ඕන කියලා. right. දෙවෙනි sentence එකේ තියෙනවා the earth moves around the sun. the earth moves around the sun. බලන්න මෙතන පළවෙනි වචනේ තියෙන්නේ vowel sound එකක්. ඒ නිසා මෙතන the එක pronounce වෙන්නේ the කියලා. අන්තිම වචනේ බලන්න the sun. the කියන article එක ඇවිල්ලා තියෙනවා. වාක්‍ය මුලත් එහෙමයි. the earth ස්වභාවික වස්තුවක් නිසා the භාවිතා වුණා. ඒක pronounce වෙන්නේ vowel sound එකක් එක්ක නිසා the කියලා තමයි pronounce වෙන්නේ. the earth පෘථිවිය moves භ්‍රමණය වෙනවා around the sun. සූර්යයා වටා පෘථිවිය භ්‍රමණය වෙනවා. තුන්වෙනි example එක බලන්න. I want an ice cream. I want an ice cream. එතන vowel sound එකක් තියෙන නිසා an කියන article එක ආවා. I want මට ඕන an ice cream. ice cream එකක්. ice cream කියද්දි vowel sound එකක් නිසා මෙතන an එක භාවිතා වුණා. හතරවෙනි sentence එක බලන්න. A man came to see you. A man came to see you. A man එක් මිනිසෙක් came to see you. ඔබ මුණ ගැහෙන්න ආවා. A man මිනිසෙක් නිසා මෙතන a කියන ආටිකල් එක ඇවිල්ලා තියෙනවා. නොදන්න කෙනෙක් ගැන විස්තර කරන්න අවිනිශ්චිත කෙනෙක් ගැන විස්තර කරන්නේ. ඒ නිසා a කියන ආටිකල් එක ඇවිල්ලා තියෙනවා. බලන්න පස්වෙනි sentence එක I will organize a party for you. I will organize a party for you. මම ඔයාලට නැත්නම් ඔයාලා වෙනුවෙන් පාටියක් සංවිධානය කරනවා. බලන්න a party පාටියක් නිසා එකක් නිසා මෙතන a කියන ආටිකල් එක ඇවිල්ලා තියෙනවා. හයවෙනි sentence එක බලන්න. Her brother is an engineer. Her brother is an engineer. engineer කියද්දි vowel sound එකක් සහිත වචනයක් තියෙන්නේ. ඒ නිසා n කියන article එක ඇවිල්ලා තියෙනවා. right. හත්වෙනි sentence එක බලන්න. Can't you hear the telephone is ringing. දුරකථනය නාද වෙනවා. එතන දුරකථනය දන්න දෙයක් ගැන කතා කරන්නේ නිශ්චිත දෙයක් ගැන කතා කරන්නේ. ඒ නිසා the කියන article එක ඇවිල්ලා තියෙනවා. right. අටවෙනි sentence එක බලන්න. What is the time? What is the time? මොකද්ද වෙලාව නැත්නම් වෙලාව කීයද? මෙතන time කියන එකත් එක්ක the කියන article එක ඇවිල්ලා තියෙනවා. අනිවාර්යයෙන්ම මේ time කියන වචනේත් එක්ක the කියන article එක එන්නම ඕන. ඒ නිසා තමයි මෙතෙන්ද the කියන article එක ඇවිල්ලා තියෙන්නේ. නවවෙනි sentence එක බලන්න. Gotabaya Rajapaksa is the president of Sri Lanka. Gotabaya Rajapaksa is the president of Sri Lanka. right. මෙතන රටක් වුණාම එක ජනාධිපති කෙනා ඉන්නේ. ඒ නිසා මෙතන අපි භාවිතා කරනවා the කියන article එක විශේෂ කෙනෙක් නිසා the කියන article එක භාවිතා කරනවා. right. 10 වෙනි sentence එක බලන්න. අන්තිම sentence එක he is the bank manager of People's Bank. He is the bank manager of People's Bank. ඔහු තමයි මහජන බැංකුවේ කළමනාකරු. right. එතන නිශ්චිත කෙනෙක් ගැන කතා කරන්නේ. අපි දන්න කෙනෙක් ගැන හෝ නිශ්චිත කෙනෙක් ගැන තමයි කතා කරන්නේ. ඒ නිසා the කියන article එක ඇවිල්ලා තියෙනවා. right. ඔන්න ඔය විදිහට තමයි articles භාවිතා කරන්නේ. ඔයාලට මම worksheet එකක් දෙනවා. ඒ worksheet එක ගන්න පුළුවන් description එකේ දාලා තියෙනවා link එකක්. ඒකට ගිහිල්ලා ඔයාලට ඒ worksheet එක ගන්න පුළුවන්. ඉතින් මේ worksheet එක අරගෙන ඔයාලා practice වෙන්න. ඉතින් අපි අද කතා කළා articles කියන්නේ මොනවද කියලා. ඒවා භාවිතා කරන්නේ කොහොමද? මොකටද භාවිතා කරන්නේ කියලා අපි අද කතා කළා. මම ලබන සතියේදී ඔයාලට කියලා දෙනවා preparations කියන පාඩම ගැන. preparation කියන්නේ මොනවද? ඒවා භාවිතා කරන්නේ කොහොමද? ඒවා මොකටද භාවිතා කරන්න කියලා ඔයාලට ලබන සතියේ ඊළඟ ලෙසන් එකේදී කියලා දෙනවා. ඉතින් එහෙනම් අපි ඊළඟ ලෙසන් එකෙන් හමු වෙනකම් හැමෝටම ජය වේවා.